අපි එදිනෙදා ඩිසයින් කරන ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් වැඩ කරන තත්ත්වයේ තියෙනවද කියලා හොයාගන්න පුළුවන් ප්‍රධාන ක්‍රම තුනක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි අපිට පුළුවන් ගණනය කිරීම මගින් අධ්‍යයනය කරලා බලන්න මේ සර්කිට් එක ඇත්තටම වැඩ කරන තත්ත්වයේ තියෙනවද කියලා. දැන් මේ ක්‍රමයේ තියෙන ගැටලුවක් තමයි අපි හදන්නේ ගොඩක් සරල. ඒ වගේම පහසු සර්කිට් එකක් නම් මේ ගණනය කිරීම තරම් සංකීර්ණ වෙන්නේ නැහැ. ඒ වගේම මේවට ඉතා අඩු කාලයක් තමයි ගත වෙන්නේ. නමුත් අපි තරමක් සංකීර්ණ විශාල සර්කිට් එකක් ඩිසයින් කරනවා නම් ගණනය කිරීම එන්න සංකීර්ණ වෙනවා. ඒ වගේම මේවට විශාල කාලයක් අපිට වැය වෙනවා. දෙවෙනි ක්‍රමය තමයි අපිට පුළුවන් සර්කිට් එක ඇත්තටම PCB එක හරි එහෙම නැත්නම් වෙනත් බෝඩ් එකක හදලා බලන්න මේක වැඩ කරනවද කියලා. දැන් ওই ක්‍රමයේදී තියෙන ප්‍රශ්නේ තමයි අපි මේ හදන සර්කිට් එකට පාවිච්චි කරන්නේ ගොඩක් වියදම් වැඩි කම්පොනන්ට්ස් නම් ඒකේ තරම් සාර්ථක ක්‍රමයක් නෙමෙයි. තුන්වෙනි ක්‍රමයේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා කැමති සර්කිට් සිමියුලේෂන්ස් වලට පාවිච්චි කරන software එකක් පාවිච්චි කරලා සර්කිට් එක සිමියුලේට් කරලා බලන්න පුළුවන්. ඔයාලා හිතපු විදිහට මේ සර්කිට් එක ඇත්තටම වැඩ කරනවද? එහෙම නැත්නම් මේ software එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් විවිධ measurements කීපයක් අරගෙන ගැටලු තියෙන තැන් ටික හොයාගෙන ඒ ටික නිවැරදි කරලා නැවත සර්කිට් එක වැඩ කරන තත්ත්වයට ගන්න පුළුවන්. මම කලින් කියපු ප්‍රධාන ක්‍රම තුනෙන් අපි මොකක් හරි ඩිසයින් කරපු සර්කිට් එකක් වැඩ කරන තත්ත්වයේ තියෙනවද කියලා දැනගන්න පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් පහසුම සහ සාර්ථකම ක්‍රමයක් තමයි මේ වගේ සර්කිට් සිමියුලේෂන් software එකක් පාවිච්චි කරන එක. එතකොට මේ වගේ software එකක් පාවිච්චි කරනවා නම් අපි අනිවාර්යයෙන්ම දැනන් ඉන්න ඕන වැදගත්ම දේ තමයි මේ software එකෙන් අපිට කියන්නේ නැහැ අපි ඩිසයින් කරපු සර්කිට් එක හරියද කියලා. ඒ කියන්නේ අපි මේ සර්කිට් එක හරියට ඩිසයින් කරලා තියෙනවද කියලා අපිට මේ software එකෙන් කියන්නේ නැහැ. අපිට මේකෙන් දැනගන්න පුළුවන් වෙන්නේ අපි ඩිසයින් කරන සර්කිට් එකෙන් බලාපොරොත්තු වෙන අවුට්පුට් එක නිවැරදිව එනවද කියලා විතරයි. එතකොට මොකක් හරි හේතුවක් හින්දා අපි බලාපොරොත්තු වෙන අවුට්පුට් එක එන්නේ නැත්නම් අපිට පුළුවන් එහෙම අවුට්පුට් එක එන්නේ නැති වෙන්න හේතු ටික මොනවාද කියලා හොයාගෙන ඒ ගැටලු ටික විසඳ ගන්න පුළුවන් ක්‍රම ටිකක් ගැන කල්පනා කරලා ඒ ටික නිවැරදි කරගන්න පුළුවන්. ඒ විදිහට අපිට අවශ්‍ය කරන බලාපොරොත්තු වෙන අවුට්පුට් එක ගන්න පුළුවන් විදිහට සර්කිට් එක ඩිසයින් කරගන්න පුළුවන්. එහෙමනම් මම හිතනවා මේ වගේ software එකක් පාවිච්චි කරලා අපිට මොන වගේ වැඩද කරගන්න පුළුවන් කියන එක ගැන ඔයාලට යම්කිසි අදහසක් ඇති කියලා දැන්. ඉතින් අපිට මේ වගේ සර්කිට් සිමියුලේට් කරන්න පාවිච්චි කරන්න පුළුවන් softwares කිහිපයක්ම තියෙනවා. නමුත් මම අද වීඩියෝ එකකින් කතා කරන්නේ මම එදිනෙදා භාවිතා කරන ඒ වගේම ගොඩක් ප්‍රසිද්ධ මේ LTSPICE කියන සර්කිට් සිමියුලේෂන් software එක ගැන. අපි බලමු එහෙමනම් අද මේ software එක පාවිච්චි කරලා කොහොමද මූලිකම වැඩ ටිකක් කරගන්න කියලා. ඒ කියන්නේ මේ වීඩියෝ එක ගොඩක්ම මම අද කරන්නේ මේ LTSPICE කියන software එක මුලින්ම පාවිච්චි කරන කෙනෙකුට. එතකොට ඒ වගේ කෙනෙකුට වැදගත්ම වෙන මූලිකම දේවල් ටිකක් ගැන විතරයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. එතකොට මේ software එක පාවිච්චි කරලා අපිට මීට වඩා ගොඩක් ඇඩ්වාන්ස් වැඩ කරගන්න පුළුවන්. මම ඒ ගැන ඉදිරි වීඩියෝස් වලින් කතා කරනවා. මම මුලින්ම මේ ටික සරලව පටන් අරන් මේ software එක පාවිච්චි කරලා අපිට කොතරම් විශාල වැඩ ප්‍රමාණයක් කරගන්න පුළුවන්ද කියන එක ගැන ඉදිරි වීඩියෝස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලට තියෙන්නේ LTSPICE කියලා Google search කරලා මෙතනින් මේ analog devices ලාගේ website එකට ගිහින් ඔයාලට මේ software එක මුලින්ම download කරගන්න වෙනවා. ඒ වගේම ඔයාලගේ මේ operating system එකට ගැලපෙන version එක මෙතනින් download කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ සාමාන්‍ය විදියට ඒක install කරගන්න එක. සාමාන්‍යයෙන් මේක install වෙන්න ටික වෙලාවක් ගත වෙයි. ඉතින් මේක install වෙලා ඉවර වුණාම ඔයාලට මේ විදිහට තමයි මේ software එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තව කියන්න තියෙන වැදගත් දෙයක් තියෙනවා. ඒක තමයි මේ software එක අපිට සම්පූර්ණයෙන්ම free පාවිච්චි කරන්න පුළුවන් software එකක්. මේකට අපිට කිසිම මුදලක් ගෙවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම අපි මේ software එකෙන් මොකක් හරි සංකීර්ණ circuit එකක් simulate කරන් යද්දී මේකේ තියෙන capabilities limit වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒක අපිට ගොඩක් වැදගත් වෙනවා මොකක් හරි සංකීර්ණ circuit එකක් හදාගෙන යද්දී. මේ වගේ හේතු හින්දා තමයි මේ LTSPICE ගොඩක් දෙනෙක් අතර ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. එහෙමනම් අපි දැන් බලමු මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. අපි එහෙමනම් මේ වැඩේ සරලම සර්කිට් එකකින් පටන් ගමු. මම හිතුවා මේකට voltage divider එකක් පාවිච්චි කරොත් ඔයාලට මේ software එක වැඩ කරන විදිය සරලව පැහැදිලි කරන්න පහසු වෙයි කියලා. මුලින්ම අපිට තියෙන්නේ new schematic එකක් හදාගන්න. දැන් අපි දන්නවා voltage divider circuit එකට අපිට අවශ්‍ය වෙන resistors දෙකක්, ඒ වගේම අමතර voltage supply එකකුත් අවශ්‍ය වෙනවා. මෙතන තියෙනවා අපේ basic components resistors, capacitors, inductors. අපි දන්නවා වැඩේට අවශ්‍ය වෙන resistors දෙකයි. එතකොට මම මෙතනින් resistors දෙකක් අරගෙන මේ විදියට යොදා ගන්නවා. මේකේ අපි ගත්ත පළවෙනි රෙසිස්ටර් එක R1 විදියටත් දෙවෙනි රෙසිස්ටර් එක R2 විදියටත් නිකම්ම නම් වුණා. ඊළඟට අපිට voltage supply එකක් අවශ්‍යයි. ඒක තියෙන්නේ මෙතන components කියන එකේ. ඒක උඩ ක්ලික් කරාම අපිට මෙතනින් components කිහිපයක් එනවා. කියන්නේ මෙතන තියෙනවා එක එක જાතිය components, op amps, ඒ වගේම ADCs, DACs, ඒ වගේම තව NPN transistors, PNP transistors, MOSFETs ඔය වගේ ගොඩක් දේවල් මෙතන තියෙනවා. මේකේ අවසානයේ තියෙනවා voltage කියලා එකක්. ඒක උඩ ක්ලික් කරාම අපිට ගන්න පුළුවන් මෙතනින් okay කරලා voltage source එකක්. මම ඒක මෙතනින් තියා ගන්නවා. ඒත් එක්කම අපිට අවසානයේ අවශ්‍ය වෙනවා ground එකක්. මොකද මේ LTSPICE එකේ අපි measure කරන හැම voltage එකක්ම measure කරලා පෙන්නන්නේ ground එකට සාපේක්ෂව.
ඊළඟට අපිට මේ කම්පෝනන්ට්ස් අතර සම්බන්ධතාවය යොදා ගන්න වයර්ස් අවශ්‍ය වෙනවා. මේකට අපිට වයර් ටූල් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ LTSPICE කියන software එකේ තියෙන විශේෂ දෙයක් තමයි අපි මේ කම්පෝනන්ට්ස් හරහා වයර්ස් ඇදගෙන ගියත් මේ ප්‍රෝග්‍රෑම් එකේ නිකම්ම කම්පෝනන්ට්ස් අතර ෂෝට් සර්කිට් එකක් ඇති කරන්නේ නැතුව අවශ්‍ය විදිහට සම්බන්ධතාවයන් ටික යොදනවා නිවැරදිව. ඉතින් මේක ගොඩක් වැදගත් පහසු දෙයක් අපිට සර්කිට් එකක් ඇඳගෙන යද්දි මේකේ. දැන් මම මෙතන ඔයාලට මේ ඇඳපු එක පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙන්න මෙතන පොඩි වෙනස්කමක් කරගන්නවා මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එකේ. ඔයාලට මේක ප්‍රශ්නයක් නැත්නම් මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එකම තියාගන්න. මම දැන් මෙතනදී මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක සුදු පාට විදිහට පාවිච්චි කරනවා. එතකොට මේ ඇඳපු සර්කිට් එක පැහැදිලිව ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එහෙමනම් මම හිතනවා දැන් ඔයාලට පැහැදිලිව මේ සර්කිට් එක පේනවා ඇති කියලා. අවසානයේ අපිට තියෙන්නේ මේ යොදාගත්තු කම්පෝනන්ට්ස් වලට අගයන් ටිකක් යොදාගෙන මේ සර්කිට් එක සම්පූර්ණ කරගන්න එක. ඉතින් මේකට අපිට පුළුවන් මේ මවුස් එකේ කර්සර් එක මේ කම්පෝනන්ට් එකක් හරහා අරන් ගිහින් රයිට් ක්ලික් කරන්න. එතකොට අපිට මෙතන ලියන්න තියෙන්නේ මේ යොදාගත්තු වෝල්ටේජ් සප්ලයි එකේ වෝල්ටේජ් එක. මම මෙතන පාවිච්චි කරනවා 9 වෝල්ට් සප්ලයි එකක්. එතකොට මම 9 කියලා මෙතන ලියනවා. දැන් අන්තිමට V අකුරක් දාන්න අවශ්‍ය නැහැ. මොකද මේ DC value එක මෙතන දාලා තියෙන ඒකකය වෙන්නේ වෝල්ට්ස් කියන එක. අවසානයේට සීරීස් රෙසිස්ටන්ස් එක අවශ්‍ය නම් යොදා ගන්න පුළුවන්. මම ඒක මෙතනදී යොදා ගන්න නැහැ. ඕකේ කරනවා. ඊට පස්සේ මේ විදිහට මම රෙසිස්ටර්ස් දෙකටත් අගයන් දෙකක් යොදා ගන්නවා. මම R1 එකට දාන්නේ කිලෝම්ස් 6ක රෙසිස්ටර් එකක්. එතකොට 6යි K කියලා තමයි යොදා ගන්න. මේ K අකුරෙන් කියන්නේ කිලෝම්ස් කියන එක. ඕකේ කරන්න. ඊට පස්සේ මම මෙතන R2 විදිහට දාන්නේ 9 කිලෝම් රෙසිස්ටර් එකක්. හරි. දැන් ওই විදිහට ඔක්කොම කම්පෝනන්ට්ස් වලට අගයන් ටික යොදලා ඉවරයි. දැන් මෙතනට යොදා ගන්න අවශ්‍ය දේවල් ඔක්කොම යොදාගෙන ඉවර හින්දා අපිට පුළුවන් මේ සර්කිට් එක සිමියුලේට් කරලා අපිට අවශ්‍ය කරන මෙෂර්මන්ට්ස් කීපයක් ගන්න. ඉතින් මේකට අපිට තියෙන්නේ මෙතන මේ දුවන මිනිස්සෙක් ඉන්න සංකේතය උඩ එකපාරක් ක්ලික් කරන එක. ඊට පස්සේ අපිට තෝරගන්න තියෙනවා අපිට අවශ්‍ය කරන සිමියුලේෂන් ටයිප් එක. දැන් මෙතන ඔයාලට පේනවා සිමියුලේෂන් ටයිප්ස් කිහිපයක්ම තියෙනවා. මුලින්ම අපිට තියෙනවා transient type simulation, ඒ වගේම AC analysis, මේ වගේ කිහිපයක්ම මෙතන තියෙනවා. නමුත් දැන් මම මේ අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ transient type simulation එකක් ගැන විතරයි. මේකෙදී සිද්ධ වෙන දේ සරලව කියනවනම් අපි මෙතනදී කරන්නේ නිශ්චිත කාලයක් ඇතුළත. ඒ කියන්නේ අපි මෙතනින් සෙට් කරන නිශ්චිත කාලයක් ඇතුළත මේ සර්කිට් එක සිමියුලේට් වෙන එක. එතකොට ඒ අතර කාලෙදී අපිට අවශ්‍ය කරන මෙෂර්මන්ට්ස් ගන්න පුළුවන්. එතකොට මෙතන ස්ටොප් ටයිම් එක විදියට දෙන්න ඕනේ අපිට මේක සිමියුලේට් කරන්න අවශ්‍ය කරන කාලය. එතකොට අපි මේක 1 second විදියට දුන්නොත් අපිට පුළුවන් තප්පරයක කාලයක් ඇතුළත අවශ්‍ය කරන මෙෂර්මන්ට්ස් ටික ගන්න. ඊළඟට මේ time to start saving data, ඒ වගේම maximum time step, මේ ටික මම සම්පූර්ණ කරන්න යන්නේ නැහැ. දැන් මම මේක ඕකේ කරනවා. ඊට පස්සේ අපිට මේ මෙෂර්මන්ට්ස් ටික බලා ගන්න පුළුවන් වින්ඩෝ එකකුත් මෙතන ඕපන් වුණා. දැන් මම මේ කර්සර් එක මේකේ විවිධ net හරහා අරන් ගියාම ඔයාලට පේනවා ඒක voltage probe එකක් විදියට හැරුණා. දැන් මම මෙතන ක්ලික් කරොත් අපිට පෙන්නනවා මේකේ මේ වින්ඩෝ එකේ ground එකට සාපේක්ෂව මම මේ ක්ලික් කරපු තැන voltage එක. එතකොට අපි දන්නවා ground එකට සාපේක්ෂව මෙතන voltage එක කොහොමත් 9යි කියලා. මොකද අපේ මේ supply එකේ voltage එක volt 9යි. ඊළඟට මට දැනගන්න ඕන නම් මේ voltage divide එකේ මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ මට මෙතන voltage එක බලා ගන්න ඕන නම් මට තියෙන එතන ක්ලික් කරන්න. එතකොට මට මෙතන පෙන්නනවා voltage එක කීයද කියලා. දැන් ඔයාලට පේනවා මේක එන්නේ 5 ගානක්. නමුත් අපි තාම හරියටම දන්නේ නැහැ කීයද කියලා. දැන් අපිට මේක හරියටම කීයද කියලා බලා ගන්න පුළුවන් මේ net 001 කියන එක delete කරන්න. දැන් මම ඒක උඩ right click කරලා මෙතනින් delete this trace දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් net 002 කියන එක විතරයි තියෙන්නේ. නමුත් අපිට තාම කිසිම අදහසක් නැහැ මේ පැත්තේ voltage value එක කීයද කියලා හරියට මේ net 002 කියන එක. ඉතින් මෙතනට කරන්න තියෙන්නේ මේක උඩ එකපාරක් right click කරලා මෙතනින් zoom to fit කියන එක දෙන්න. ඊට පස්සේ අපිට මෙතන පෙන්නනවා දැන් voltage එක හරියටම අපිට පේනවා 5.4ක් වගේ තමයි වෙන්නේ කියලා. ඒ වගේම තව ක්‍රමයක් තියෙනවා. අපිට තියෙන්නේ මේ net 002 කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට අපිට cursor එකක් එනවා. මේක පාවිච්චි කරලත් අපිට පුළුවන් හරියට මේ voltage value එක කීයද කියලා බලා ගන්න. මෙතන ඔයාලට පේනවා අපිට මේ cursor එක එහාට මෙහාට අරන් යන්නත් පුළුවන් මේ කාලක්ෂය දිගේ. ඒ වගේම මෙතන voltage එකේ යම්කිසි වෙනසක් තිබ්බොත් අපිට මේ අක්ෂය දිගෙත්, ඒ කියන්නේ y අක්ෂය දිගෙත් උඩට පල්ලෙහාට යන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට පේනවා horizontal axis එකේ කියන්නේ මේ කාලක්ෂයේ අගය දැනට තියෙන මම මේ සෙට් කරලා තියෙන තැන මිලිසෙකන්ඩ් 74.84865 දෙකක් වගේ. එතකොට voltage value එක වෙන්නේ 5.4.0.0.0.0.1 වගේ. අපිට ගොඩක් දශම ස්ථාන වලට මේකේ අගය බලා ගන්න පුළුවන් වෙන එක ගොඩක් අපිට වැදගත් වෙනවා. දැන් මම නැවත මේ මෙතනත් voltage එක ගන්නම්. දැන් ඔයාලට පේනවා මේකේ
උඩරිම මෙතන උඩම අගය තියෙන්නේ 9.2ක් වගේ. පල්ලෙහාම අගය තියෙන්නේ, ඒ කියන්නේ පටන් අරන් තියෙන අගය තියෙන්නේ 5.2කින් වගේ. දැන් අපිට මේ ස්කේල් එක වෙනස් කරගන්න ඕන නම් අපිට පුළුවන් මෙතනින් වෙනස් කරගන්න. මම ඒක ගත්ත විදිය කියන්න. අපිට මේ කර්සර් එක මේ පැත්තට අරන් ගියම ඔයාලට පේනවා ඒක රූල් එකක් විදියට හැරුණා. ඊට පස්සේ මෙතන රයිට් ක්ලික් කරොත් මෙතන උඩම වැලියු එක වෝල්ට්ස් 10ක් විදියට. ඊට පස්සේ බොටම් වැලියු එක, ඒ කියන්නේ මෙතන පල්ලෙහාම වැලියු එක වෝල්ට් බිඳුවක් විදියට. ඒ කියන්නේ මෙතන බිඳුවෙන් පටන් අරන් උඩටම 10 වෙනකන් යනවා. අපි මේක ඕකේ කරොත් අපිට පේනවා මේ පැත්තේ ස්කේල් එක වෙනස් වුණා. දැන් බිඳුවෙන් පටන් අරන් මෙතන හරි මැදාගේ වෝල්ට් 5යි. ඊට පස්සේ උඩරිම මෙතන වැලියු එක තියෙන වෝල්ට්ස් 10. ඒත් එක්කම අපිට මෙතන මේ තියෙන විදිහ තව වෙනස් කරගන්න පුළුවන්. මෙතන මේ තික් කියන එක වෙනස් කරලා. එතකොට අපි ඒක 1 වෝල්ට් වගේ දැම්මොත් අපිට බලා ගන්න පුළුවන් මීට වඩා පැහැදිලිව මේකේ ස්කේල් එක. ඉතින් බිඳුව 1 2 3 4 5 6 වෝල්ට් එකින් එකට මෙතන ලකුණු වෙලා තියෙනවා අගයන් ටික. එතකොට අපිට මේක වඩා පැහැදිලිව කලින්ට වඩා බලා ගන්න පුළුවන්ද? මම හිතනවා වෝල්ටේජ් එක දැන් මෙෂර් කරන හැටි ගැන ඔයාලට ගැටලුවක් නැතුව ඇති කියලා. අපි ඊළඟට බලමු කොහොමද කරන්ට් එක මෙෂර් කරන්න කියලා. ඉතින් මම මේ කර්සර් එක කම්පොනන්ට් එකක් හරහා අරන් ගියොත් ඔයාලට පේනවා මෙතන කරන්ට් ප්‍රොබ් එක සලකුණක් වගේ පෙන්නනවා. ඉතින් මම ඒක උඩ ක්ලික් කරොත් මේ පැත්තෙන් අපිට පේන්නනවා කරන්ට් එක කීයද කියලා. දැන් මේකේ ඔයාලට පේනවා බිඳුව තියෙන්නේ මේ හරියේ. ඊට පස්සේ මේ පැත්තට යන්නේ ඍණාගයන්, ඊට පස්සේ මේ පැත්තට ධනාගයන්. දැන් මට මේකේ හරියටම බලා ගන්න අවශ්‍ය නම් වැලියු එක කීයද කියලා මම මෙතන IR1 කියන එක උඩ ක්ලික් කරනවා. එතකොට මට කර්සර් එක එනවා කලින් වගේම. ඔයාලට පේනවා මෙතන මයික්‍රෝ ඇම්පියර් ගානක් තමයි ගිහින් තියෙන්නේ මෙතන මේ රෙසිස්ටර් එක හරහා, R1 කියන රෙසිස්ටර් එක හරහා. ඊට පස්සේ මෙතනින් අපිට කියනවා මිලිසෙකන්ඩ්ස් 499.71957 දී මේ R1 කියන රෙසිස්ටර් එක හරහා යන කරන්ට් එක වෙන්නේ මයික්‍රෝ ඇම්පියර් 600.0.003. ඉතින් ওই විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තේ අපිට ස්කේල් එක වෙනස් කරගන්න ඕන නම් කලින් වගේම මේක අපිට වෙනස් කරගන්න පුළුවන්. මෙතන උඩරිමාගේ අපිට දාන්න පුළුවන් මයික්‍රෝ ඇම්පියර් 1000යි කියලා. ඊට පස්සේ අවමාගේ අපිට දාන්න පුළුවන් 0.0 මයික්‍රෝ ඇම්පියර් කියලා. දැන් මේක ඕකේ කරාම ඔයාලට පේනවා අපේ මේ පැත්තේ ස්කේල් එක වඩාත් පැහැදිලිව අපිට දැන් බලා ගන්න පුළුවන්. මම හිතනවා දැන් මේ පැත්තේ කරන්ට් එක බලා ගන්න එක ගැනත් දැන් ගැටලුවක් නැතුව ඇති කියලා. දැන් මම මෙතන මේ graph එක ඔයාලට තවත් පැහැදිලිව පේන විදිහට මේ traces වල thickness එක ටිකක් වැඩි කරගන්න. ඒකට අපිට තියෙන මෙතන tools වලට ගිහින් මෙතනින් control panel එක click කරලා ඊට පස්සේ මෙතන waveforms වල trace width එක අපිට වැඩි කරන්න පුළුවන්. මම ඒක 3ක් වගේ දාන්න. ඊළඟට මම මෙතන මේ font size එකත් තව ටිකක් වැඩි කරගන්නවා. ඊට පස්සේ ඕකේ කරනවා. දැන් කලින්ට වඩා ටිකක් අපිට පැහැදිලිව මේක බලා ගන්න පුළුවන් වෙනවා. මම හිතනවා මේක ඔයාලටත් ප්‍රයෝජනවත් වෙයි කියලා මේක පැහැදිලිව බලා ගන්න. එහෙමනම් අපි දැන් මෙතන පොඩි වෙනසක් කරලා බලමු. මම දැන් මෙතනට මේ නැනෝෆැරඩ් 100ක කැපැසිටි එකක් යොදාගෙන තිනවා මේකේ අවුට්පුට් එකට. අපි දැන් බලමු මේක කලින් වගේම රන් කරලා අවුට්පුට් වෝල්ටේජ් එක කලින් ආවා වගේම දෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා අවුට්පුට් එක කලින් වගේම 5.4ම තමයි. ඒ කියන්නේ මේ කැපැසිටි එක යෙදුවා කියලා සැලකිය යුතු දෙයක් වෙනස් වෙලා නැහැ. අපිට කලින් ආවා වගේම තමයි අවුට්පුට් එක විදියට එන්නේ. දැන් මම ඊළඟට මේ කතා කරන්න සූදානම් වෙන්නේ මේ කැපැසිටි එක යෙදීම හින්දා යම්කිසි මේ අවුට්පුට් වෝල්ටේජ් එකට බලපෑමක් සිද්ධ වෙන අවස්ථාවක් ගැන. ඉතින් අපි හිතමු දැන් මෙතනට මම ගන්නම් ඊළඟට මේ සප්ලයි වෝල්ටේජ් එකත්. ඔයාලට මේක පේනවා කෙලින්ම. ඒ කියන්නේ පටන් ගන්නකොටම පටන් ගන්න තියෙන 9ෙන්ම. අපි නිකන් හිතමු මේ සප්ලයි එක බිඳුවේ ඉඳන් 9ට ආවොත්, ඒ කියන්නේ පටන් ගන්නකොට බිඳුවෙන් පටන් අරන් 9ට ආවොත් මේ අවුට්පුට් වෝල්ටේජ් එකට, ඒ කියන්නේ මෙතන මේ වෝල්ටේජ් එකට මොකක් වේද කියලා හිතමු. ඉතින් ඒකට මෙතන අපිට තියෙන ඔප්ෂන් එකක් start external DC supply voltages at 0 volts කියලා. ඉතින් මේකට හරියට දැම්මොත් අපේ මේ සප්ලයි එක 9න් කෙලින්ම පටන් ගන්න නැතුව බිඳුවේ ඉඳන් තමයි 9ට එන්නේ. ඒ කියන්නේ ආරම්භයේදී. අපි දැන් මේක ඕකේ කරලා ඊට පස්සේ මේක නැවත රන් කරොත් ඔයාලට දැන් පේනවා මෙතන මේ පටන් අරන් තියෙන බිඳුවේ ඉඳන්. දැන් මම මෙතන පොඩ්ඩක් zoom කරලා බලන්න. ඔයාලට පේනවා මේක බිඳුවේ ඉඳන් 9ට ආවහම අපේ output voltage එක කෙලින්ම 5.4ට ඇවිල්ලා නැහැ. ඒකට යම්කිසි කාලයක් අපිට ගත වෙලා තියෙනවා. නමුත් supply එක මනින්ම බිඳුවේ ඉඳන් 9ට ඇවිල්ලා තියෙනවා. මේකට එන්න ටික කාලයක් ගත වෙලා තියෙනවා. ඉතින් මේ ගැන ඔයාලට මොකද්ද හේතුව? ඒ කියන්නේ මේකට හේතුව මොකද්ද කියලා ඔයාලට දැන්ටම හිතා ගන්න පුළුවන් ඇති. මොකද මේ resistor එක හරහා මේ capacity එක සම්පූර්ණයෙන් charge වෙන්නේ යම්කිසි
කාලයක් මෙතන ගත වෙනවා. අපි මේ ගැන කලින් වීඩියෝස් වලත් ඒ කියන්නේ පරණ බේසික් ඉලෙක්ට්‍රොනික වීඩියෝස් වලත් අපි කතා කරා. දැන් අපිට මේකට කොච්චර කාලයක් ගත වෙලා තියෙනවද කියලා බලා ගන්න ඕන නම් තව ටිකක් මෙතන zoom කරලා මේ net 002 කියන එක උඩ එකපාරක් ක්ලික් කරාම cursor එක එනවා. cursor එක පාවිච්චි කරලා අපිට මෙතනින් මේකේ 5.4ට එන්න. ඒ කියන්නේ සම්පූර්ණයෙන් මේ කැපැසිටි එක charge වෙන්න කොච්චර කාලයක් ගත වෙලා තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මෙතන මුලින් ඉඳන් ගියොත් ඔයාලට පේනවා මෙතන දැන් අපිට ඒත් එක්කම කාලයත් එක්කම වෝල්ටේජ් එකත් මෙතන පෙන්නනවා. දැන් අපි බලමු මේක සාමාන්‍යයෙන් 5.4ට ආසන්න අගයකට එන්න කොච්චර වෙලා ගිහින් තියෙනවද කියලා. දැන් ඉන්නේ 5.38 වෝල්ටේජ් එක 5.38ට එන්න ගත වෙලා තියෙනවා මිලිසෙකන්ඩ්ස් 2.36. ඉතින් ওই විදිහට අපිට මේ වගේ දේවල් බලා ගන්න පුළුවන් මෙතන මේ කර්සර් එක පාවිච්චි කරලා. දැන් ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලට පේනවා දැන් අපි මේ සිමියුලේෂන් එක තප්පරයකට දැම්මට, ඒ කියන්නේ මේකේ ස්ටොප් ටයිම් එක තප්පරයක් විදිහට දැම්මට අපිට වැදගත් වෙන, ඒ කියන්නේ අපිට දැනගන්න අවශ්‍ය වෙන කොටස තියෙන්නේ මිලිසෙකන්ඩ්ස් 4ක වගේ කාලයක් ඇතුළත. ඉතින් අපිට ඒකින්ද මේ සර්කිට් එක තප්පරයකට සිමියුලේට් කරලා වැඩක් නැහැ. ඒකින්ද අපිට පුළුවන් මෙතන ස්ටොප් ටයිම් එක මිලිසෙකන්ඩ්ස් 5ක් වගේ දෙන්න. ඊට පස්සේ මේක ඕකේ කරලා නැවත රන් කරොත් ඔයාලට පේනවා මේක දැන් තප්පරයටම සිමියුලේට් වෙන්නේ නැහැ. දැන් මේක සිමියුලේට් වෙන්නේ මිලිසෙකන්ඩ්ස් 5කට. එතකොට අපිට අවශ්‍ය කරන data ටික තියෙන්නේ, ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන දත්ත ටික තියෙන්නේ මෙන්න මේ කාලය ඇතුලේ හින්දා අපිට මෙතන විතරක්. ඒ කියන්නේ නිකන් සම්පූර්ණ තප්පරයක්ම මේ සර්කිට් එක සිමියුලේට් කරන්න නැතුව මිලිසෙකන්ඩ්ස් 5කට මේ සර්කිට් එක සිමියුලේට් කරාම ප්‍රමාණවත්. මොකද අපේ අවශ්‍ය කරන අපිට ගන්න ඕන මෙෂර්මන්ට්ස් ටික තියෙන්නේ මෙන්න මේ සීමාවෙ හින්දා. දැනුත් අපිට කලින් වගේම මෙතන ක්ලික් කරලා කර්සර් එක අරගෙන අපිට අවශ්‍ය කරන දත්ත ගන්න පුළුවන්. ආරම්භයේදී මේ R1 කියන රෙසිස්ටර් එක හරහා යන කරන්ට් එක අපි බලමු. ඉතින් ඔයාලට පේනවා මේක ආරම්භයේදී උපරිම අගයක් කරන් තියෙනවා. ඒකට හේතුව මොකක්ද කියලා බැලුවොත් අපි දන්නවා මේ කැපැසිටර් එක මුල් අවස්ථාවේදී ආරෝපණය වෙද්දී පටන් ගන්න අවස්ථාවේදී නිකන් ෂෝට් සර්කිට් එකක් වගේ වැඩ කරන්නේ. එතකොට ඒ අවස්ථාවේදී උපරිම ධාරාවක් කරන් තියෙනවා. එතකොට මේක ටික ටික charge වෙගෙන එනකොට මේ රෙසිස්ටර් එක හරහා ගලන ධාරාව අඩු වෙලා තියෙනවා. ඊට පස්සේ මේක යම්කිසි අගයක දිගටම තියෙනවා. මොකද මෙතන දාලා තියෙන රෙසිස්ටර් එක තියෙන හින්දා මේ හරහා තමයි එතකොට ධාරාව යන්නේ. සම්පූර්ණයෙන්ම මේ කැපැසිටි එක charge වෙලා ඉවර වුණාම අපි බලමු දැන් කර්සර් එක අරගෙන මෙතන මේ අගයන් ටික කොහොමද කියලා. දැන් කැපැසිටි එක සම්පූර්ණයෙන්ම charge වුණාම මේ රෙසිස්ටර් එක හරහා යන්නේ මයික්‍රෝ ඇම්පියර් 600.89යි. අපි බලමු මෙතන charge වෙන පටන් ගන්න අවස්ථාවේදී මෙතන උපරිම ධාරාව කොච්චරක් අරන් තියෙනවද කියලා. ඒ අවස්ථාවේදී මිලි ඇම්පියර් 1.468ක් ගිහින් තියෙනවා මේ රෙසිස්ටර් එක හරහා. එහෙමනම් මම හිතනවා දැන් ඔයාලට මේ LTSPICE පාවිච්චි කරලා වැඩ පටන් ගන්න අවශ්‍ය කරන මූලිකම දැනුම ටික ලැබුණා කියලා. ඉදිරි වීඩියෝස් වලින් කතා කරමු මේ LTSPICE පාවිච්චි කරලා අපිට කොච්චර වැඩ ප්‍රමාණයක් කරගන්න පුළුවන්ද කියලා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.